ලියන්නද මාත්‍රිකාව ත්‍රිකෝණ නිර්මාණය මේ පාඩම සම්පූර්ණම 9ටත් නෙවෙයි 10ට දාලා තියෙන්නේ 9 වසර ටිකක් කරන්න 10ෙන් ටිකක් කරන්න කියලා දාලා තියෙන්නේ 8 වසරෙන් මේ පාඩම දැන් ගලවලා තියෙන්නේ කොරෝනා නිසා නමුත් මම ඔයාලට එකක් දෙකක් කියලා දෙන්නම් ත්‍රිකෝණය නිර්මාණය කරන්න ත්‍රිකෝණ පහක් විතර අපි නිර්මාණය කරන්න අද බලමු හරිද චුට්ටක් අපි දැනගෙන යන් ඊට පස්සේ අර පාඩම් වලට යන් ඈ හරි චුට්ටක් අපි ඒත් කරමු නැත්තම් මම මේ පාඩම නොකරම ඉන්න පුළුවන් නමුත් අපි ඒක ටිකක් කරගෙන යන් ඈ ත්‍රිකෝණ නිර්මාණ පාඩම ඉහළ පන්ති වලට දාලා තියෙන්නේ ඈ හරි තව එතකොට අපිට පාඩම් දෙකයි පරිමාණ රූප කරන්න එපා කියලා තියෙනවා ඒක අපි අතහැරලා අනික ඒවට යනවා එට පන්ති තියෙනවා ඈ එට පන්තිය තියෙනවා මේක ලේසිම ලේසි පාඩමක් බලා ගන්න කවකට ගන්න කවකටට අඩිකෝත් මේ පැන්සල දාගෙන කවකටට පැන්සල දාගෙන හරියටම කවකටු තුඩයි එකට කරාම කවකටු තුඩයි පැන්සල් තුඩයි එක ගන්න තියෙන්න ඕන කවකටු තුඩයි පැන්සල් තුඩයි එක ගන්න තියෙන්න ඕන पेंसल तुड़ाई कावकाटु तुड़ाई एक गान ऐट तीयन्नो पेंसल तुड़े वैडी करेगा नए दूरे अडू करेगा नित नए हरी दे देंग हरी देंग अभी बालमु तिकोने या निर्माणे कराने को हम अधे गया कावकाटु उधर तादर तीयन्नो ने अरे देंग है ना अभी पालवे नहीं का बालमु एक පාදයක දිග ලියන්න 7 cm උ පාදයක දිග 7 cm උ සමපාද ත්‍රිකෝණය පාදයක දිග 7 cm උ සමපාද ත්‍රිකෝණය පාදයක දිග 7 cm උ සමපාද ත්‍රිකෝණය නිර්මාණය කරන්න පාදයක දිග 7 cm උ සමපාද ත්‍රිකෝණය නිර්මාණය කරන්න දැන් බලන්න එට පන්ති තියෙනවා ගහන්න ඕනේ ඉස්සරවම අඩිකෝදුව තියලා මෙහෙම දිග ඉරක් ඇඳ ගන්න අඩිකෝදුව තියලා දිග ඉරක් ඇඳ ගන්නවා දැන් කරන්න යන්න එපා මම දෙපාරක්ම කියලා දීලා ඔයාලත් එක්කත් කරනවා වැඩි එහෙනම් අඩිකෝදුව මෙහෙම තියලා දිග රේඛාවක් ඇඳ ගන්න. හරිද? අඩිකෝදුව තියලා මෙහෙම දිග රේඛාවක් ඇඳ ගන්න. ඇඳගෙන කවකටට මැන ගන්නවා සෙන්ටිමීටර් 7ක්. කීයක් අපි මැන ගන්නවද? කවකටට මැන ගන්නවා සෙන්ටිමීටර් 7ක්. මැනගෙන අපි මේ කෙළවරම නෙවෙයි මේ තැනකින් යනලා මෙහෙට ඉරක් ඇඳ ගන්නවා පැන්සල. හරිද? ඊට පස්සේ ඒ දුර වෙනස් නොකර මේ පැත්තට කරකවල මෙහෙට අඳ. දැන් සෙන්ටිමීටර් 7 දුර වෙනස් කරාද අපි? සෙන්ටිමීටර් 7 දුර වෙනස් කරන්නේ නැහැ. මෙතන ඇනලා ඉහළට ඡාපයක් ගන්නවා මෙතන ඇනලා මෙහෙට ඡාපයක් ගන්නවා. අය කවකටේ දුර වෙනස් කරන්නේ නැතුව මෙන්න මෙතන තියලා ඉස්සරහට ඡාපයක් ගන්නවා. අය මෙතන ඇනලා
अरगन मेन मेती अन्ने आगर अवकाट्टे दूर विनाशकरण हाते दूर मैं मेतेंदाय मेतेंदाय मुकद कराने या कर मुकद कराने या कर අයත් බලා ඉන්න බැරි අය මෙහෙම රේඛාවක් ඇඳලා සෙන්ටිමීටර 7ක් මැනගත්තා සෙන්ටිමීටර 7ක් මැනගෙන මෙතන කවකට තියලා මේට චාපයක් ගන්නවා මෙතන තියලා ආපස්සට අඳින්න ඊට පස්සේ මෙතන තියලා ඉහළට චාපයක් අඳිනවා මෙතන තියලා ආයෙ චාපයක් අඳින්න මෙහෙම ඇඳලා මෙහෙම ඊට පස්සේ मेन मेहम आक हर तेलते आक हर देवनाथ बेटे ओशा नवेंद लगे
हरि गिविंद हरि हरी ने देंगे काटिए चालक एंड देवेनी गान पादेक दिग निर्माणे करन्न හරි හොඳට අහගෙන ඉන්න ඉස්සලා දිග රේඛාවක් අඳිනවා කවකටර මැන ගන්නවා සෙන්ටිමීටර 6ක් කවකට නැත්තම් බෑ කවකට කැදෙන්නේ 6ක් බිඳුවේ ඉඳන් මැන ගන්න ඈ මේ මෙහෙම අඩිකෝදුවේ තියෙනව නේද බිඳුව ඉරි කියනවා එක ඔහම තියෙනවා බිඳුවේ ඉඳන් කවකටමයි ඉන්නේ මේ ඉස්සලා ඒ ඉඳන් තමයි ඉන්නේ मेहमा मैं क्या पहने था ना डे आ करूं करंट बलन एक अमेह मम्मू का तो करने आप ही क्या करूं ये देखे आ करूं
ඒ පල්ලෑයිර කටිකෝදුවෙන් අඳින්නේ ලියාගන්නකෝ මේ ගන්න පාදයක දිග 8යි 7.8යි වූ සමපාද ත්‍රිකෝණය නිර්මාණය කරන්න ත්‍රිකෝණය නිර්මාණය කරන්න ත්‍රිකෝණය නිර්මාණය කරන්න පාදයක දිග 7.8ක් වූ සමපාද ත්‍රිකෝණය නිර්මාණය කරන්න පාදයක දිග 7.8ක් වූ සමපාද ත්‍රිකෝණය නිර්මාණය කරන්න අඩිකෝදුව තියලා තමයි මේ ඉර ඇඳගන්නේ ඉතින් අඩිකෝදුව තියෙනවනේ අඩිකෝදුව තියලා පැන්සල මෙහෙම ඉර ඇඳ ගන්න. හරි? අඩිකෝදුව තියලා පැන්සලෙන් මෙහෙම ඉර ඇඳ ගන්න. දැන් තේරුණාද ඒක? නිකන් අඩිකෝදුවෙන් ඉරක් ඇඳ ගන්න. උඩට අපි ඉඩ තියාගන්න. ඊට පස්සේ කවකටන මැන ගන්නවා 7.8ක්. 7යි පොඩි ඉරි කෑලි 8ක් යනකම්. තේරුණාද? 7යි පොඩි ඉරි කෑලි 8ක් යනකම්. අතයි දසම අටක් එහෙම කවකටර අරගෙන දුර කවකටර දුර අරගෙන මෙතන තියලා අපි එක තැනක ඇනලා මෙහෙට අඳිනවා මෙහෙම ඉරක් එතන ඇනලා ආය මේ පැත්තට අඳින දෙපැත්ත මෙතනින් ඇනලා මෙහෙට මෙතනින් ඇනලා මෙහෙට එතකොට එනවා 7.8ක දිග ඉරක් ඉරි කෑල්ල වැඩියෙන් තිබ්බා කියලා මකන්න යන්නේ තේරුණාද වැඩිපුර තියෙනවානේ කියලා මකන්න යන්නේ හරි ඒ 7.8ම තියාගෙන දුර වෙනස් නොකර මෙතන තියලා ඉස්සරහට චාපයක් මෙහෙම මඳිනවා මෙතන තියලා අවේ මන දුර වෙනස් කරන්නේ මෙහෙමයි මෙහෙමයි හරි මෙහෙමෙන්ද මෙහෙමෙන්ද ඊට පස්සේ මෙන්න මෙහෙම යනවා මේවත් මැනලා බැලුවොත් 7.8 තියෙන්න ඕනේ. 7.8 තියෙන්න ඕනේ. right. අදින්න බලන්න. හරි. දැන් අපි බලමු සමපාද ත්‍රිකෝණයක් අඳින්න දන්නවනේ. බලයින් සමපාද ත්‍රිකෝණය අඳින්නේ පාදයක දිග 5යි නම් හැම පාදයක්ම 5යිනේ එහෙනම් ඉරක් ගැව්වා සෙන්ටිමීටර 5ක් අවකටට මැන්නා මෙතන තියලා මෙහෙට ඇඳා මෙතන තියලා මෙහෙට ඇඳා ඊට පස්සේ එතන තියලා උඩට ඇඳා මෙතන තියලා මෙහෙම ඇඳලා මේක මේ මම ත්‍යාග තේරුණාද අන්න ඕක තමයි සමපාද ත්‍රිකෝණය හරි ඊට පස්සේ අපි දැන් බලමු සමදීපාද ත්‍රිකෝණ නිර්මාණය කරන්න කොහොමද කියලා. ලියන්න සමදීපාද ත්‍රිකෝණ නිර්මාණය කියලා මාතෘකාවක්. මාතෘකාවල් ලියන්න සමදීපාද ත්‍රිකෝණ නිර්මාණය. සමදීපාද ත්‍රිකෝණ නිර්මාණය සමදීපාද ත්‍රිකෝණ නිර්මාණය
සමදීපාද ත්‍රිකෝණ නිර්මාණය ළමයි මේ මැසේජ් දාන්න හිට පොය නිසා තියෙනවද කියලා එදා මට කියන්න අමතක වුණා පොය වුණාට අපි පන්තිය තියෙනවා සෙනසුරාදා පොය වැටුණොත් පන්ති තියෙන අවුරුදු අප්‍රේල් 14 පොය වැටුණොත් සෙනසුරාදා ඒක තියෙනවා පන්ති සෙනසුරාදා පන්ති මොකක් වුණත් පන්තිය නතර කරන්නේ सुमीर सर ने क्यों नत्ता दावसे? सुमीर सर नत्ता क्या वाला अभी नत्ता खाने अभी हम तो बहुत दूर बहुत दाय अभी पांच दे दिए ना ये मगर आंडे पास है मैंने मामा पालेवे नहीं प्रश्न विद्या रो वाला रे देना वा एडी समानाय अटाई सी डीसी समानाय समद्वीपाद समद्वीपाद त्रिकोणय निर्माणय करन्न समद्वीपाद त्रिकोणय निर्माणय करन्न समद्वीपाद त्रिकोणय मल्लिवेन मिलिय इड गन्न ओन सा त्रिकोणे निर्माणे करन्न समदीपाद त्रिकोणे निर्माणे करन्न समदीपाद त्रिकोणे निर्माणे करन्न बलायन बलायन्द अडिकोदुव भाविता कल रेखावा कदिनु अडिकोदुव भाविता करला मेहम रेखावा कंदिनु तेरुनाद ईट पास्से ए बी अटाई इस्सल्लाम तियेने अट कवक अट्टर गन्नवा अटक कियक गन्नवा सेंटीमीटर अटक अटक अरगन्न अर कलिन कियला दुन्न विदियट मेतन तियला मेहम अंदिनवा एतन तियला आपस्सट अंदिनु එතකොට AB කියලා මෙතන දා ගන්නවා අට අධික තියෙනවා බලයි නේ සර් කියලා දීලා පස්සේ ආවේ ඔයාලට කියලා දෙන්න අඩිකෝදුව භාවිතා කරලා රේඛාවක් අඳිනවා අඳලා කවකටර ගන්නවා සෙන්ටිමීටර 8ක් අරගෙන මේ තියලා මෙහෙට චාපයක් අඳිනවා එතන තියලා නැවත මේ පැත්තට චාපයක් අඳිනවා හරිද දැන් ඊට පස්සේ AC BC 6යි කවකටර ගන්නවා සෙන්ටිමීටර 6ක් අරගෙන දැන් අර 8ක් නෙවෙයි කලින් එකේ න වෙනස් කරේ නෑනේ දැන් මේකේ වෙනස් කරනවා 6ක් දැන් කවකටර 6ක් මැනගන්න 6ක් මැනගෙන මෙහෙන් මෙතන නනලා මෙහෙම චාපයක් අඳින මේ අඳින කවකටෙන් ඉරි වලට කියන්නේ චාප කියලා තේරෙනවද චාප මෙතන තියලා මෙහෙම අඳින ඊට පස්සේ ඒ දුර 6ම තියාගෙන මෙතන තියලා නැවත මෙතන මෙතන තියලා ඇඳා මෙතන තියලා ඇඳා ඊට පස්සේ මෙන්න මෙතෙන් යා කරනවා කැපිටි මේ තියෙන කෙලවර වල වලට නෙමෙයි යා කරන්නේ මැදට යා කරනවා right දැන් සර් එක කරමු බලන්න අඩිකෝදුව භාවිතා කරලා
अडिकोदुव भाविता करला दिगहिरा कनिन माइक करेक्ट करगन्न अडिकोदुव भाविता करला दिगहिरा केंदगन केंदगन कावकट्टर हयम मेनगन्न कावकट्टर हयम मेनगन्न मितन कावकट्ट एनला मेहर चापयक अंदिनवा मितन एनला मेहर अंदिनवा अटाक करगन अंदिनवा कावकट्टर अटाक नेद गन्ने सर ओ अटाक अटाक कावकट्टर अटाई ए बी अटाई इसला अटाक गन्ने ए बी अटाई ने अटाक करगन अंदिनदि इसला ए बी एक ने अंदिनदि अपि अटाई मे देन ए बी समानय अटाई कियन्ने ए बी रेखावे दिगा अटाक तियेन्नो ए बी रेखा विधि का अटक तीन मेतन तीरा मेतन तमा सी मे इकड को सी दागा मे आया एसी समान हताई सी एम एसी समान बीसी समान दहाय सी एम बन सम द्विपाद त्रिकोणे निर्माणे करन्न बन सम द्विपाद त्रिकोणे निर्माणे करन्न वन सम द्विपाद त्रिकोणे निर्माणे करन्न ए बी समानाय हताय सीएम AC समानाय BC समानाय दहाय CM वन समद्विपाद त्रिकोणे निर्माणे करन्न देन कोहमद पुते अभी करन्ने बलम मेहम दिगरेखावक अंदगन्नवा दिगरेखावक अरगन देम्मड कियन्न कियाद्द माइन्ने किला इस्सल्लम उड़ा
सेंटीमीटर दहायक मेनगन कवकट में अरे मे मेतन तम अस्सी मेव दी त्रिकोणे निर्माणे करन्न वन समद्वीपाद त्रिकोणे निर्माणे करन्न वन समद्वीपाद त्रिकोणे निर्माणे करन्न PQ समानाई हयाई सीएम PR समानाई QR समानाई नमयाई वन नमय सीएम वन समद्वीपाद त्रिकोणे निर्माणे करन्न समद्वीपाद त्रिकोणे निर्माणे करन्न අඳින් බලන්න ඉස්සලා මේක ඉලක්ක ඇඳ ගන්න තේරුණාද එහෙම ඉලක්ක ඇඳගෙන තව කට්ටර ගන්නව 6ක් කීයද මැනගන්නේ 6ක් මැනගෙන මේ තියෙන මෙහෙට චාපයක් අඳිනවා මෙතන තියෙන මෙහෙට අඳිනවා मेतन तीरा मेहटा दिन मेतन तीरा मेहटा अरे ईट पास नमे अग्न सेंटीमीटर सेंटीमीटर नमया करगन मेतन तीला इहलट आंदीन आय मेतन तीला मेहमानी विनास्कर अन्य मेतनी आकरन मे कहाई सी मेतन आर मे आ अटाई सी मे आ अटाई सी PQ समानाई पहाई सी PR समानाई हयाई सी QR समानाई हयाई सी वन
PQ සමානයි 500m PR සමානයි 600m QR සමානයි 600m වන සමදීපාද ත්‍රිකෝණය නිර්මාණය කරන්න වන ත්‍රිකෝණය නිර්මාණය කරන්න PQ සමානයි 500m PR සමානයි 600m QR සමානයි 600m වන ත්‍රිකෝණය නිර්මාණය කරන්න මේකත් අර විදිහමයි QR ඇඳා රේඛාව ඇඳලා පහක් ගත්තා තිරා චාපයක් ඇඳලා එතන තිරා චාපයක් ඇඳලා PQ පහයි ඊට පස්සේ හයක් නේද ගන්න ඕනි PR 6යි QR 6යි එහෙනම් PR 6යි QR 6යි මෙතන තියලත් 6ක් මෙතන තියලත් 6ක් ඊළඟට කව කටර මැන ගන්න ඕන 6ක් 5 රේඛා මැන ඊට පස්සේ 6ක් 6ක් අරගෙන මේව චාපයක් අඳිනවා මෙතන තියලා තව මෙහෙම එකක් අඳින ඒක තමයි right අඳින්න බා right දැන් සමදීපාද ත්‍රිකෝණයක් අඳ ගන්න පුළුවන් අපි ලියමු විෂම පාද ත්‍රිකෝණ නිර්මාණය දැන් ලියන්න ජිනුක विषम पाद त्रिकोण निर्माण विषम पाद त्रिकोण निर्माण विषम पाद त्रिकोण निर्माण विषम पाद त्रिकोण निर्माण विषम पाद त्रिकोण निर्माणय विषम पाद त्रिकोण निर्माणय දැම්බලමු පළවෙනි ගාන AB සමානයි 600m AC සමානයි 700m DC සමානයි 500m වන ලියන්න AB සමානයි 600m AC සමානයි 700m BC සමානයි 500m පාද තුනම දිගවල් තුනක් විෂම පාද කියන්නේ පාද තුනම දිගවල් වෙනස් AB පාදයේ දිග 6යි AC පාදයේ දිග 7යි BC පාදයේ දිග කීයද 5යි වන ත්‍රිකෝණය නිර්මාණය කරන්න වන ත්‍රිකෝණය නිර්මාණය කරන්න වන ත්‍රිකෝණය නිර්මාණය කරන්න अगर
හරිද කව කට්ටය සූදානම් කරගන්න AB සමානයි 6යි AC 7යි BC 5යි right සූදානම්ද සූදානම් වෙන්න සූදානම් සර් අඩිකෝදුවෙන් ඉරක් ඇඳ ගන්නවා අඩිකෝදුව භාවිතා කරලා මෙහෙම ඉරක් ඇඳ ගන්නවා හරිද ඊට පස්සේ අඩිකෝදුව භාවිතා කරලා ඉරක් ඇඳ ගත්තානේ ඊට පස්සේ කව කට්ටර 6ක් ගන්නවා කව කට්ටර 6ක් දුර අරගෙන මේ තියා මෙහෙම චාපයක් අඳිනවා එතන තියලා තව එකක් අඳිනවා PQ දැන් කව කට්ටර අරගෙන තියෙන ඇඳ කීයක්ද 6ක් අඳින්න කව කට්ටර 6ක් අරගෙන අඳින්න අවකට්ටට 6ක් අරගෙන අඳින්න. ඉර ඇඳා මෙතන තියලා චාපයක් ඇඳා මෙතන තියලා චාපයක් ඇඳා. අඳින්න. 하රිස. ඊට පස්සේ කවකට්ටට ගන්නවා ඊළඟ 7ක්. ඒවල ඉඳන් ඉස්සීට. දැන් කවකට්ට ආයසරයක් මැන ගන්න උනේ 7ක්. මැනගන් ආ මෙතන AB තියෙන්නේ AB හතක් අරගෙන මෙහෙම දිග චාපයක් අඳින්න හතක් කීයක් අරගෙන දඳින්නේ හතක් හතක් අරගෙන අඳිනවා ඒවල ඇනලා කව කටනලා මේ රේඛාවක් අඳිනවා ඔව් හතයි CM තමයි ගත්තේ එහෙම බෑ AB 6යි ගන්න ඕන. මකල අඳින්න. AB 6යි. AB 7ක් ගන්න දැන්. AB 6යි තියෙන්නේ. මකල අඳින්න ඕන. නැත්තම් වැරදි. 7 බෑ. AB 10යිනේ දීලා තියෙන්නේ. එතකොට වැරදිද? දීලා තියෙන ගඳින්න. මකල අඳින්න. AB 6යි අඳින්න. AC 7යි. තව කට්ටර 7ක් අරගෙන ඒවල තියලා මෙහෙම වඳින්න. හරිද? දැන් BC 5යි. අය මැන ගන්න ඕන කව කට්ටර 5ක්. 5ක් මැනලා B වල තියන්නේ BC ගන්න. ඒවා චාප කැපෙන්නේ නැත්නම් ඔයාලා ඇඳපුවා කැපෙන්නේ නැත්නම් නැවත 7ක් කරගෙන දික් කරගන්න. නැවත 5ක් කරගෙන දික් කරගන්න. එහෙනම් කව කට්ටෙන් තුන් පාරක් මැන ගන්න වෙනවා. හයක් මැනගෙන අඳින්න වෙනවා, හතක් මැනගෙන අඳින්න වෙනවා, පහක් අරගෙන අඳින්න වෙනවා. තුන් පාරක් කව කට්ට මැන ගන්න වෙනවා. පාද තුන වෙනයිනේ. හරි. හරි හරි එහෙනම් හරි ඈ. දැන් ඊට පස්සේ මෙතන තමා C තියෙන්නේ මෙහෙම යා කරන්න. මෙතන 7යි C M මේ මෙතන යා කරන්න. මන් දැකලා තියෙනවා අර ළමයි අර යා කරන්නේ කොහොමද දන්නව සමහර ළමයි යා කරන්නේ මෙතෙන් කොහොමද මේ නටුවල මේ නටුවල යා කරන්නේ නටුව ඇතනේ මේ කැපෙන තැනට එතෙන්ද යා කරන්නේ මේ නටුවල නෙවෙයි යා කරන්නේ ඈ තේරුණාද
අවකටෙන් තුන් පාරක් මැනලා අඳින්න වෙනවා. අඳින්න එක. AB 6යිනේ. ඇඳා ඉරක් අවකටර 6ක් ගත්තා. මෙතන තියලා චාපයක් ඇඳා. එතන තියලා චාපයක් ඇඳා. AB 6යි. AC 7යි. අවකටර ගත්තා චාපයක්. මෙතන ඇඳලා මෙහෙම තිබ්බා 7ක්. ඒක ඉවරයි. අය කවකටර මෙන ගන්නවා පහක් B වල තිබ්බා චාපයක් ගහනවා ඔන්න යා පහයි මෙයා C මෙයා හරි සමදී නෑ විෂම පාද ත්‍රිකෝණ මේ ගානම මම වෙනස් කරලා දෙනවා ඉලක්කම් ටික විතරක් වෙනස් කරලා දෙනවා ඔයාලා ලියා ගන්න දෙවෙනි ගාන AB සමානයි 8යි CM BC සමානයි 6යි CM 6යි CM මෙයා 9යි CM AB 8යි CM AC 6යි CM BC 9යි CM වෙන ත්‍රිකෝණය නිර්මාණය කරන්න වෙන ත්‍රිකෝණය නිර්මාණය කරන්න අවකටර 8ක් මැනගෙන චාපයක් ඇඳා එතෙන් ඉඳන් මෙහෙට ඇඳා AB 8යි AB 8යි ඊට පස්සේ දැන් 6ක් මැනගන්න ඕනි කවකටර 6ක් මැනගෙන ඒවල ඇනලා චාපයක් අඳිනු හරි චාපේ අඳිනකොට පුතේ මෙන්න මෙහෙම තාර දැම්මා වගේ ආන් ඔහොම අඳිනවාද තාර පාරක් අඳින්න මේ නෑ එක පැන්සල් පාරයි අඳින්නේ ඕන් ඇඳා හයක් අරගෙන ඇඳා ඊට පස්සේ සෙන්ටිමීටර 9ක් මැන ගන්නවා ඊට පස්සේ මැන ගන්නවා සෙන්ටිමීටර 9ක් B වල තියලා චාපයක් අඳිනවා අර අපි අඳපු එක කැපෙන්නේ නැත්තම් අය හයක් අරගෙන දික් කරගන්න ඕනේ නැත්තම් කවකට මේ ගානට අරගෙන දික් කරගන්න ඊට පස්සේ මෙන්න මෙහෙම ආවා මෙන්න මේ වගේ හැඩයක් එන්න ඕනේ මේ පැත්ත 9ක් තියෙන නිසා ගොඩක් දිග තියෙන්න ඕනේ මේ පැත්ත කොටයි මෙන්න මෙතන තමයි අපේ C තියෙන්නේ ඔන්න ඔතන තමයි C තියෙන්නේ අඳපු නැති අය අඳින්න ඉරක් ඇඳා 8ක් අරගෙන චාපයක් ඇඳා මේ පැත්තින් නම් මෙහෙ 6ක් අරගෙන මෙහෙම ඇඳා 9ක් අරගෙන මෙහෙම ඇඳා डिसेंबर मासे सदा मुकद අර අපි දීලා තියෙන ටියුට් එකේ ගණන් ටික හදන්න ඕනේ. ඒකේ තියෙන ත්‍රිකෝණ නිර්මාණය ඈ. ඔය ටික හදලා පුරුදු වෙලා හදන්න ඕනේ. එතකොට ලබන සතියේ අපි සිකුරාදා 4 මාර. ඔන්ලයින් පන්තියේ සිකුරාදා 4 මාර ඈ. එහෙනම් අදට ඉවරයි.